සුබ දවසක්. වර්ෂ 2018 ඔක්තෝබර් 1 වෙනිදා පොලිස් හදිසි ඇමතුම් අංකයට ඇමතුමක් ලබා දෙන කාන්තාවක් සැක සහිත බෑගයක් පිළිබඳව තොරතුරක් ලබා දෙනවා. ඒ ඔහායෝ අංක 75 වන අන්තර්ප්‍රාන්ත අධිවේගී මාර්ගය අසලිනුයි. ඔහායෝ ප්‍රාන්ත ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ කසල එකතු කිරීමේ රථයක් පොලිස් හදිසි ඇමතුමකට පිළිතුරු වශයෙන් එම ස්ථානයට යනවා. ඔවුන් එහිදී දකින්නේ අසාමාන්‍ය ප්‍රමාණයේ කට ගැටගසා ඇති බෑගයකුයි. තරමක් බර ඇති මේ බෑගය විවෘත කිරීමට ඔවුන් කැමති වූයේ නැහැ. සිතේ පහළ වුණු බියමුසු සැකය නිසා ඔවුන් පොලිසියට මේ පිළිබඳව දැනුම් දෙනු ලැබුවා. පොලිස් පරීක්ෂකයන් සීරුවට බෑගය විවෘත කරන විටම ඔවුන් දුටුවේ මනුෂ්‍ය කකුලක කොටසකුයි. වහාම බෑගය වසා දැමූ පරීක්ෂකයන් දීර්ඝ සුසුමක් හෙළුවේ මේ අවාසනාවන්ත ඝාතනයේ අභිරහස ඔවුන් ඉදිරියේ පවතින නිසා වෙනුයි. එසේනම් කලකට පසුව අදත් අපි ඔබ සමග එකතු වන්නේ තවත් අපරාධයක් ගවේෂණය කිරීමටයි. විශේෂයෙන් මතක් කළ යුතු වන්නේ ඔබ මේ කතාවේ අවසානය තෙක් රැඳී සිටියහොත් ඔබට වැටහෙවි මෙය කෙතරම් බිහිසුණු සිදුවීමක්ද යන කරුණ. එසේනම් අපි යමු කතාව දෙසට. ඩේවිඩ් කාටර් විනෝදකාමී ආදරණීය පුරුෂයෙක්. බොහෝ වෙහෙස මහන්සියෙන් වැඩ කරන ඩේවිඩ් එක්දරුපියෙක්. සිය බිරිඳකින් වෙන්ව සිටියත් ඔවුන් දෙදෙනාම ඔවුන්ගේ දරුවන්ට හොඳ දෙමාපියන් වුණා. විවාහයෙන් ඉවත්වීමෙන් පසු ඩේවිඩ් බොහෝ පෙම් සබඳතාවල පැටලවුණා. ඒ 2018 වසරේ මාර්තු මාසයේ අවසන් කාල සීමාවයි. ඔහු අලුත් පෙම් සබඳතාවක් ආරම්භා තිබුණා. ඒ තමාගේ පාසල් මිතුරියක් වූ ටැමි සමගයි. ඩිට්‍රොයිට් වෛද්‍ය ආයතනයේ සේවය කළ ටැමි ඩේවිඩ් සමග ගත කළේ බොහොම ප්‍රේමණීය කාල සීමාවක්. නමුත් ඇය ඩේවිඩ් කෙරෙහි උමතුවෙන් මෙන් වශී වෙලයි සිටියේ. ඔවුන්ගේ ප්‍රේම සබඳතාවය ආරම්භ වී මාස 6කට පසුව එනම් 2018 වසරේ සැප්තැම්බර් 30 වැනි දිනය උදා වූවා. ඒ දවසේ ඩේවිඩ්ගේ පුත්‍රයා ඔහුව හමුවීමට ඔහුගේ නිවසට යාමට නියමිතව තිබුණා. නමුත් ඩේවිඩ් කෙටි පණිවිඩයකින් ඔහුට දැනුම් දුන්නේ තමා අතිශයින් රෝගාතුරව සිටින නිසා එදින නොපැමිණෙන ලෙසටයි. නමුත් තමාට අත්‍යවශ්‍ය යමක් ගැනීම සඳහා ඔහුගේ පුත්‍රයා ඩේවිඩ්ගේ නිවසට ගියා. එහිදී ඔහුට ටැමීව හමු අතර ඇය යම් කසල මල්ලක් ඉවත් කරමින් සිටියා. නිවසට ඇතුළු පුත්‍රයාට දැකගත හැකි වූයේ තම පියාගේ කාමරයේ දොර සහ නානකාමරය අගුලුලා තිබෙන බවයි. එය තරමක් අමුතු කරුණක් ලෙසට ඔහුට වැටහි ගියා. ඔහු ටැමීගෙන් තම පියා පිළිබඳව විමසා සිටියත් ඇය පැවසුවේ කුතුහලය දනවන පිළිතුරක්. ඩේවිඩ් ඇවිදීමට එළියට ගිය බව ටැමී පැවසුවා. ඊට ටික වේලාවකට පෙර දැඩිව රෝගීව සිටින බවට තමාට පණිවිඩයක් යවූ තම පියා එලෙස ඇවිදීමට යාම පැටලිලි සහගත කරුණක් ලෙස ඔහුට පෙනී ගියත් ප්‍රමාද වන නිසා ඔහු ඉක්මනින් ඒ නිවසින් පිටව ගියා. දින කිහිපයකට පසුව ඩේවිඩ් පිළිබඳව කිසිදු ආරංචියක් නොමැතිවීම නිසා ඔහුගේ පියා සොහොයුරිය ඇතුළු කීප දෙනෙක් ඔහුගේ නිවසට පිටත් වුණා. සියලු දෙනාට නිවසේ යම් අද්භූත බවක් දිස්සුන අතර ඩේවිඩ්ගේ ඇඳ තිබුණු අපිළිවෙල ආකාරය පිළිබඳව පවුලේ අයට සැකයක් ඇති වුණා. ඊටාම පිළිවෙලකට වැඩ කළ ඩේවිඩ් මේ ආකාරයට අපිළිවෙලකට වැඩ නොකරන බව දන්නා නිසා ඔහුගේ පවුලේ සමාජිකයන් ඔහුගේ ඇඳ යට පරීක්ෂා කළා. එහිදී විශාල රුධිර පැල්ලමක් දැකගත හැකි වුණු ඇඳ රෙද්ද ඉවත් කළ විට එය තුළද විශාල රුධිර පැල්ලමක් සටහන්ව තිබුණා. එම පැල්ලම අසල සිදුරක්ද සටහන්ව තිබූ අතර වහාම ඔවුන් නිවසින් පිටතට පැමිණ
මැල්වින් ඩෙල් පොලිසියට මේ පිළිබඳව දැනුම් දෙනු ලැබුවේ අප්‍රමාණ බියක් සිතේ රඳවාගෙනයි. බෑගේ මරණ පරීක්ෂකවරයා වෙත යවනු ලැබූ අතර එහි තිබුණේ ඉන ප්‍රදේශයෙන් කපා වෙන් කරන ලද පුරුෂයෙකුගේ ශරීර කොටසුයි. ඔහු කළු හෝ මිශ්‍ර සමක් සහිත අයෙකු අතර ඔහුගේ කලව ප්‍රදේශයේ ප්‍රමාණය අඟල් 36ක් වූ අතර ඒ අනුව ඔහු තරමක් උසින් වැඩි පුද්ගලයෙක් බව පරීක්ෂකයන් නිගමනය කළා. ඒ වගේම ඔහුගේ වම් පාදයේ පහළ කොටසේ පිට්බුල් වර්ගයේ සුනකයෙකුගේ සුවිශේෂී පච්චයක් දැකගත හැකි වූ අතර පරීක්ෂකයන් මේ පිළිබඳව මෙල්වින් ඩෙල් පොලිස් දෙපාර්තමේන්තුව දැනුවත් කරනු ලබනවා. ඒ හරහා 2018 වසරේ ඔක්තෝබර් 3 වන දින ඩේවිඩ්ගේ පවුලේ සමාජිකයන් ඩේවිඩ්ව මරා දමා තිබෙන බව දැනගන්නවා. පවුලේ සමාජිකයන්ගේ සැකය එල්ල වුණේ ටැමී වෙතටයි. විශේෂයෙන් ඩේවිඩ් සහ ටැමීගේ සබඳතාව අවසාන කාලයේ තරමක් දෙදරා යෑමකට ලක්ව තිබූ බව පවුලේ සමීපතමයන් දැන සිටියා. ඩේවිඩ් සිය පවුලේ සෙසු සමාජිකයන් වෙත ලංදීම ඔවුන් පිළිබඳව සොයා බලා කටයුතු කිරීම ටැමීගේ සිතට ගෙනාවේ ඊර්ෂාව මුසු කෝපයක්. මේ සැකය නිසාම මෙල්වින් ඩෙල් පොලිසිය විසින් ටැමී විලියම්ස්ව අත්අඩංගුවට ගනු ලැබුවා. ඇය රඳවා තබා ගැනීමට හැකි වූයේ පැය 72ක් පමණයි. ටැමීට විරුද්ධව කිසිදු ප්‍රබල සාක්ෂියක් නොතිබීමත් ඩේවිඩ්ගේ සිරුරේ ඉතුරු කොටස් සොයා නොගැනීම නිසා මරණයට හේතුව සොයාගත නොහැකි වීම යන කරුණු මෙයට හේතු වුණා. නමුත් ඊට දින දෙකකට පසුව එනම් ඔක්තෝබර් මාස 10 වන දින මුල් ශරීර කොටස් සොයාගත් මාර්ගයේ තරමක් දුරින් තිබී තවත් බෑගයක් සොයාගත් අතර එහි තිබුණේ මරාදමු ඩේවිඩ්ගේ වෙන් කරන ලද හිසයි. නැවත ඔක්තෝබර් 16 වන දින ඉතිරි ශරීර කොටස් සහිත සූට්කේසය සොයාගනු ලැබූ අතර මරණයට හේතුව වූයේ කනට පහලින් සිදු කරන ලද වෙඩි තැබීමක් බව අනාවරණය වුණා. එමෙන්ම සාමාන්‍ය පිහියකින් ශරීරය කපා වෙන් කිරීමට භාවිතා කර තිබූ අතර සාමාන්‍යයෙන් එයට බොහෝ වෙලාවක් ගතවන බව පරීක්ෂකයන් අනුමාන කළා. ඒ අනුව ඩේවිඩ් නිදා සිටියදී ටැමියම නිවසට පැමිණ ඔහුට වෙඩි තබා ඝාතනය කර සිරුර වෙන්කොට ඒවා විවිධ ස්ථානවලට ගෙන ගොස් දැමූ බවයි. ඉන්පසුව ඔහුගේ දුරකථනයෙන් ඩේවිඩ්ගේ පුත්‍රයා වෙත කෙටි පණිවිඩ එවා ඔහු එම නිවසට ගෙන්වා ගැනීම වැළැක්වීමට උත්සාහගත් බව සියලු දෙනා අනුමාන කළා. නමුත් සැකයකට පමණක් පුද්ගලයෙක්ව අත්අඩංගුවට ගැනීමට නීතියට හැකියාවක් නැහැ. එය සාධාරණ සැකයෙන් ඔබ්බට ගමන් කළ යුතු කරුණක්. නමුත් මේ කරුණ සැකයෙන් එහාට ගමන් කරන සිදුවීමක් වනු ලැබුවා. එනම් ටැමී මිචිගන් ප්‍රාන්තයෙන් පලා යෑමයි. මෙය ඇයගේ වරදකාරී බව අහඟවන කරුණක් නිසා පොලිසියෙන් ජනමාධ්‍ය හරහා ඇය පිළිබඳව දැනුවත් කිරීම සිදු කරනු ලැබුවා. මේ නිසාම ඇමරිකානු මාර්ෂල් සේවයද ටැමීව නීතිය හමුවට ගෙන ඒමට උත්සාහ ගත්තා. ක්‍රෙඩිට් කාඩ් දත්ත අනුව ඇය 2018 වසරේ ඔක්තෝබර් 16 වන දින ඇන් ආබර් ප්‍රදේශයේ සිට තිබූ අතර ඉන්පසුව දුම්රියෙන් චිකාගෝ වෙතටත් ඉන්පසුව නිව්යෝක් නගරය වෙතටත් ගමන් කොට තිබුණා. ඉන්පසුව නෙප්චූන් නම් හෝටලේ රැයක් ගත කළ ටැමී පිළිබඳව ඉන්පසුව කිසිදු ආරංචියක් දැන ගැනීමට ලැබුණේ නැහැ. ඇයගේ දෙමාපියන් කිසිවෙකු ඇය පිළිබඳව නොදන්නා බව පැවසුවත් ටැමී හට කවුරුන් හෝ මුදල් සපයමින් ආරක්ෂාව සපයන බව පරීක්ෂකයන්ගේ අදහසයි. ඇය වෙස්වලා ගැනීමට බොහෝ දක්ෂයෙක් නිසා ඇය වරින් වර ඇයගේ ස්වභාවය වෙනස් කරමින් සිටින බවට ඔවුන් විශ්වාස කරනවා. නමුත් ටැමීට සැඟවිය නොහැකි එක් සලකුණක් ඇය සතුව පවතිනවා. ඒ ඇයගේ වම් උරහිසේ ඇති විශාල රෝසමල් සහිත පච්චා සලකුණයි. ඇතැම් විට ඇය මේ වන විට තවත් පුරුෂයෙක් සමග සිටිනවා විය හැකියි. එසේනම් ඒ පුරුෂයාගේ ජීවිතය තිබෙන්නේද අනතුරක විය හැකි නිසා ටැමී විලියම්ස්
පිළිබඳව තොරතුරක් ලබා දීමට හැකි ඕනෑම පුද්ගලයෙක්ට ඩොලර් දසදහසක ත්‍යාග මුදලක් ලබා දීමට ඇමරිකානු ආරක්ෂක අංශ සූදානමින් සිටිනවා. ඇය මේ වන විට ඇමරිකාව තුළ හෝ රහස්‍යගත ආකාරයකට වෙනත් රටකට පලා ගොස් ජීවත් වනවා විය හැකි. කෙසේ වෙතත් බිහිසුණු අපරාධයක් සිදු කළ ටැමි නීතියේ රැහැනට හසු වෙනු ඇතැයි අපි විශ්වාස කරනවා. එයට හේතුව අපරාධයක් සිදුකොට කිසිදා සැඟවිලා සිටීමට නොහැකි නිසා වෙනුයි. එසේනම් මේ ආකාරයටයි අද අපේ සාකච්ඡාව අවසන් වන්නේ. ඔබ සමග මේ තොරතුරු බෙදා ගැනීම අපහට ඉමහත් සතුටක් වන අතර ඔබගේ ගෞරවනීය අදහස් විවේචන මේ ගමන තවදුරටත් එක්ව ගමන් කිරීමට විශාල දායකත්වයක් බව සිහිපත් කරමින් අදට අපි සමුගන්නවා. නැවත හමුවනතුරු ඔබට සුබ දවසක්.